සුබ දවසක් වේවා සියලු දෙනාටම. මගේ channel එකෙන් මම ඔයාලට අරන් ඉන්නේ ඉදිකිරීම් ක්ෂේත්‍රය සම්බන්ධ දේවල් ගැන. ඉතින් අද වීඩියෝ එක construction industry එකේ වර්තමානයේ බහුලව භාවිත කරන රිබ්ලත් කියන්නේ මොනවද කියලා. කෙටි වීඩියෝ එකක් වුණත් දන්නේ නැති අය ඇති මුලින්ම මගේ channel එක subscribe කරන්න. ඒ වගේම වීඩියෝ වලට comment එකක් දාන්න අනිවාර්යෙන්. වීඩියෝ එක හොඳ වුණත් නරක වුණත් ඔයාගේ අදහස දාන්න. ඒක මට ගොඩක් වටිනවා මගේ channel එකට. ඒක තමයි ඔයාලා මට මගේ channel එකට දෙන සහයෝගය. හරි, මේ තියෙන්නේ රිබ්ලත් එකක්. අර චිකන් මෙෂ් එකක් වගේ හරියට දැලක්. නමුත් වෙනස් විදිහේ නෙට් එකක්. මේවට expanded රිබ්ලත් කියලාත් කියනවා. ප්ලාස්ටර් එකක් හොඳට අල්ලලා හිටින්න අපිට මේක යූස් කරන්න පුළුවන්. කොන්ක්‍රීට් එකක් දාද්දි වගේ ස්ටොප් බෝඩ් එකට, ඒ කියන්නේ කොන්ක්‍රීට් එක ඉවර වෙන තැනින් බෝඩ් එකක් ගහනවා. ඒ වෙනුවට අපිට මේ රිබ්ලත් එකක් තියලා කොන්ක්‍රීට් දාන්න පුළුවන්. විශේෂත්වය කොන්ක්‍රීට් පිටට කාන්දු වෙන්නේ නැහැ. මේක මේ සිදුරු අතරට කොන්ක්‍රීට් එකේ ග්‍රවුඩ් ගිහිල්ලා ඉක්මනට ෆිල් වෙනවා. එතකොට අපේ කොන්ක්‍රීට් පිටපැත්තට එන්නේ නැහැ. මේවා galvanized වලින් හදනවා anti corrosion. ඒ කියන්නේ මලකඩ ගන්නේ නැති වෙන්න. එතකොට අපිට නවත්තපු කොන්ක්‍රීට් එකට සම්බන්ධ කරලා ආය කොන්ක්‍රීට් එකක් දාන්න ඕන නම් ඒ නෙට් එක තියෙද්දිම කොන්ක්‍රීට් දාන්න පුළුවන්. එතකොට කොන්ක්‍රීට් එක කලින් දාපු කොන්ක්‍රීට් එකට අල්ලලා හිටිනවා. එහෙම නැත්නම් අපිට මේ රිබ්ලත් එක අයින් කරලා, එහෙම නැත්නම් අපිට රිබ්ලත් එක කොන්ක්‍රීට් එක වේලුණාට පස්සේ අයින් කරන්න පුළුවන්. ප්‍රධාන කාර්යය තමයි කොන්ක්‍රීට් එක ඕන තැනින් නවත්ව ගන්න පුළුවන්. මේක භාවිතා කරන එකේ වාසිය තමයි ස්ටොප් බෝඩ් එක වගේ ගහනවා නම් කොස්ට් එක වැඩි වෙන්න පුළුවන්. රිබ්ලත් එකක් ඒ අවශ්‍යතාවය අනුව යොදන එක වාසිදායක වෙන්න පුළුවන්. මේකේ එක එක ප්‍රමාණයන් තියෙනවා, විවිධ හැඩ තියෙනවා. එතකොට මේ කපරාරු වැඩවලට, ප්ලාස්ටර් වැඩවලට ගන්න පුළුවන්. එතකොට අපිට ඕන අවශ්‍යතාවය අනුව රිබ්ලත් එක තෝරගන්න පුළුවන්. බණ්ඩල් එකක සාමාන්‍යයෙන් 10ක් වගේ තමයි ඉන්නේ. ඊට වැඩි පැක් ගන්නත් පුළුවන්. ටනල් බ්‍රිජ් වලට, මලාප වාහන පද්ධති වලට, රිටේනින් වෝල්ස් වලට, ෂිප් යාඩ්ස්, වෝටර්ෆෝල් වලට, මැරීන් ඉන්ජිනියරින් වර්ක්ස් වලට, ඒ කියන්නේ නාවික කටයුතු වලට, හයි රයිස් බිල්ඩින් ප්‍රොජෙක්ට් වලට වැඩ කරන්න යද්දී මේ රිබ්ලත් එක ගොඩක් භාවිත කරනවා. ගොඩක් මේ කොන්ක්‍රීට් වැඩත් එක්ක තමයි මේ රිබ්ලත් කියන එක අපි භාවිත කරන්නේ. ඩැමේජ් වුණ බිත්ති ප්‍රතිසංස්කරණය කරද්දී වගේ අපි මේ නෙට් එක භාවිත කරනවා. රිබ්ලත් එකට එකකට එකක්, ඒ කියන්නේ එක රිබ්ලත් එකකට තවත් රිබ්ලත් එකක් සම්බන්ධ කරද්දී ලැප් එක අවම මිලිමීටර් 100ක්, අඟල් 4ක්වත් තියන්න ඕන. හරි. ඉතින් රිබ්ලත් කියන්නේ මේවට තමයි. මම හිතනවා අද වීඩියෝ එකකින් ඔයා අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති. වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න, මගේ channel එක subscribe කරන්න. ආයෙත් දවසක මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක්.